මුල් අමාවිය කියලා කිව්වහම ලෝකේ අර්ථ දක්වන්නේ උපතේ සිට අවුරුදු 8 දක්වා කාලය කියන කතන්දරය. අපි ගොඩක් දුරට මුල් අමාවිය කියලා අපේ සෞඛ්‍ය අංශයෙන් අවධානය යොමු කරන්නේ අපි උපතේ සිට අවුරුදු 5 දක්වා කාලය තුළට. එයි අපි මේ කාලය ගැන අවධානය යොමු කරන්න ඕන. මහන්සි වෙලා දරුවගේ අනාගතය වෙනුවෙන් අපි මේ එකතු කරන්න ඕන කියලා ඒ කාලේ ගොඩාක් දුරට මහන්සි වෙනවා. ගොඩක් දෙමාපියන්ගේ අතින් මේ දරුවගේ මුල් කාලය මගහැරෙනවා. හැබැයි මේ මුල් අමාවියේ තමයි අපි වැඩි හිටියෙක් අනාගතයේ කොයි වගේද වෙන්නේ කියන එකට අවශ්‍ය කරන අඩිතාලම දාගන්නේ. මෙතෙන්දී අපි වඩාත්ම හයිලයිට් කරනවා උපතේ සිට අවුරුදු 3 කියන කාලය තුළ. මෙතෙන්දී අපේ රටේ සිස්ටම් එක බැලුවොත් ගොඩක් කලවර ගෙදර තමයි බබා ඉන්නේ. අධ්‍යාපන පද්ධතියට අපේ ගොඩක් දුරට දරුවෙක් ඇතුල් කරන්නේ අවුරුදු 3න් පස්සේ. හැබැයි මේ ගෙදර ඉන්න මේ උපතේ ඉඳන් අවුරුදු 3 කියන කාලයේ තමයි විශාල වශයෙන් දරුවෙගේ මොළයේ සංවර්ධනය සිද්ධ වෙන්නේ. ඉතින් දරුවෙක්ව ස්වාධීනව හිතන්න පුරුදු කරන එක, දරුවෙක්ට තර්කානුකූලව හිතන්න පුරුදු කරන එකටත් අපි සන්නිවේදන මෙවලම් මේ නිර්මාණය කරමින් පවතින සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ මුල් අමාවිය සංවර්ධන අධිකාරීන් සහ අනෙකුත් පාර්ශ්වකරුවන් සමග වැඩසටහන නිර්මාණය වෙමින් පවතින. ඒක මේ වසරේදී අපි මහ ජනතාවට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අවසාන වශයෙන් අපිට බලාපොරොත්තු වෙන්නේ අපේ දරුවන්ගේ මුල් අමාවියේදීම ඔවුන්ට අවශ්‍ය කරන සෞඛ්‍ය පිළිබඳ ආකල්ප, ඒ වගේම කුසලතාවයන්, ඔවුන්ගේ පුරුදු ටික ඇති කරගන්න අවශ්‍ය කරන අඩිතාලම මුල් අමාවියේදීම අපිට දැම්මොතින් පස්සේ අපිට සෞඛ්‍ය අංශ හැටියටවත්, අධ්‍යාපන අංශ හැටියටවත්, සමාජයේ හැටියට හෝ රජයක් වශයෙන් වැඩිහිටියන්ගේ සෞඛ්‍ය ගැටලු සම්බන්ධ ගොඩාක් ලොකු බරක් දැරීමට අවශ්‍ය වෙන එකක් නැහැ කියන්නේ.